टेम्परेचर बल बल मटमें उड़ेट इन आय तुम आय बहन को आय आय नोलेगा आय काबन दाल तुनी लेवल मेन्टेन करने के ताई कदा मलांगड़ प्रदेश विशाल खाली संपत् आसिया दखन ले काल तोट मेदपेद काल तोट तेन इवागे बलांगोड मे कुंबलगम मेदुंगम मे कुम प्रदेश अलू अलूर हटापोल मे वगे प्रदेश खनिज द्रव्य आश्रित कर्मांत विशाल वसन तिबुनगेला अपने तीन परेशन तुरतुर इवागेम सामान्य जन प्रवाद इवागेम अपे फेरंगे कथा प्रवृत्ति इक्क बलन को विशाल ताक्षण दीवन ताक्षण पावितलासियन ये तुरतुरी इतम सुविशेषी देता मे प्रदेश तीन यपस् तंगल तीन यपस् कर्मांत पीब लक्ष्य दें कुंभलगम प्रदेश गताम कुस्कम प्रदेश गताम इवागे मे पत्ते मे वलवेग आश्रित मे प्रदेश मे मिटियावते विविध तंगल यबुर उनुकर यपस् उनुकर पिटवे यबुर विशाल गुड़वे दक्षिण तेरमतम मे प्रदेश मे यकताक्षण पीलिबंद मुनाहरी कर्मांत तिबुना दंग विषय मे पत्ते नदुंगम इवागेम अलुत्वर हटांपल गमेम ये यकड कर्मांत पीलिबन दारंपरिक कार्मिक शिल्पीत में पति किलाईट मे अंतवे अभी सतोष ृतिकाचारी तुम्हें इंगलते वगे ऐत दुर्बहर नटकिंग अविल्ला अपे मे वलवे मिथियावते मे समल व्यापृत योजना क्रमे आरंभक मे प्रदेश पुरा विद्यात्मक तथ्यंपिल मद गवेशन एक्कला अपे महाचार्य धरणीगल मतुमा इक संबंध इतकोटे ये पुरा विद्यात्मक तुरतुर पीटमंद गवेशन कम युमी मे विधि एकड़ पीलिबंद ताक्षण तिबुनाई कयागन पुलवांग एक अपे लोकेट इलिदरवकुम विशाल कवीम अथवा श्रीलंका श्रीलंका अगेकर अपे कृतज्ञता अभी पीलमण मुखद हेतु मेक अपे हंगिला दिपिचदया अपे मत ताक्षण लोकेट इलिदरवकर अपीट पुलवांक लिने इत मेक दीन वटनाकम तम मेक किस्तपूर्व तुंगनी सीवास हो हतरवनी सीवास देवनी सीवास आया खाले मेवनी ताक्षण कभी भाविता कल उपने इवगे लोके मम हित नीत वेनिंग किसीम तनक मेवगे स्वाभाविक हुलंग उपयोगी करगन यकड उनुकर क्रमवेद मे भावितिकलाइन ताम हम बिला नै को मे प्रदेश तम तेन दंगना तेरती अपे तेट गिहाम मे मिथन मे इतन मे मीटर विस्सा मे नै मिथन मिथन तीन हूलंगाई इतन तीन हूलंगाई बहुमेन हूलम प्रवाह इतकोट इतने अतिवेच अतिकल तीन परन उंगेम ये तुम होयागत्ता एक नवतवर प्रतिनिर्माण अखट ये विधि अट उगेन नवतवर के तुम्हें तो उपकुरा पुलवांक लभित तब सतोष मे बहु पिता मेके विनत् विनत् मत समारे तीन पुलवा नमू तपिट पैदल गिंग पुलवां मेक मे देशीय ताक्षण आपने अपे मिनसु स्वभावधर्मात्मक जीवत्ति चाय मे प्रदेश विशाल हुद अभी पुंजिकालीन हुद यकर्मा अंत तिबुना मे प्रदेश तम हुदम कर्म मे पिहिया उदलू कति दैकति मेव हदन पुलवां कट्टी अद इतने विनगति अपे सिंघल उदल गीन किसीम मे अद अद तीन वेलिंताक्षण नतु मे यसट मूर्त कल हदन क्रमवेद अपे आयलंगति मे आने अभी दंड मे परण काले अभी आहलतीन इंग्लिश आंडो काले मे गुलपे इतिया एट अगट कर्मा दंड कत्या ये गोल्लांट पुलवांक लभुना की मे
ඒගොල්ලෝ මේ දුම්රිය හඳුන්ලා දෙනකොට කමතේ මේ දුම්රියක් හදලා දහවණය කළා. මේ මේ කුඹුරේ අනිත් අයර පේන්න මේ ඔය අර මේ වාෂ්ප බලේ. හැබැයි ඒකට ඉංග්‍රීසි ආණ්ඩුව ඉඩ දුන්නේ නැහැ කියන ජනප්‍රවාදයක් තියෙනවා මේ ඔය මේ ඉමුල්පෙ ප්‍රදේශයේ. ඒ මට මතක නැහැ ඒ හිටපු පැරණි මේ ඒ මේ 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 ඒ කර්මාන්තක මේ ඒ ධන ශිල්පියාගේ නම එහෙම ඉස්සර අපිට පුංචි කාලේ මතක තිබුණා. එයා මේ කුඹුරු වටේ මේ මේ තමන්ගේ කමත වටේ ධාවනය කරලා පෙන්වවලු මේ මේ වාෂ්ප බලෙන් දුවන මේ දුම්රියක් වගේ එකක්. ඔය ලංකාවට ඔය මේ දුම්රිය හඳුන්ලා දෙන්නත් ඉස්සෙල්ලා මේ ආරංචිය පත්තරවල යන ආරංචිය දැකලා අපිටත් පුළුවන් මේක කියලා. ඉතින් ඒ විදිහේ දක්ෂතා තියෙන කර්මාන්තකාරයෝ ලංකාවේ ඉඳලා තියෙනවා. විශේෂයෙන්ම අපිට පේනවා අපේ ප්‍රාග් ඓතිහාසික යුගයේ ගැන කතා කරනකොට මේ රාවණ රජුව ගැනම කතා කරනකොට ඒවා හුදු මිත්‍යා ප්‍රබන්ධ වශයෙන් සලකන අය ඉන්නවා. නමුත් අපේ මේ ප්‍රදේශයේ තුල මේ ප්‍රදේශයේ මේ කූරගලා ඒ වගේම බොල්පේ සමන් දේවාලේ තිතනගල ඒ වගේ මෙතනින්ම පේන මේ මහා එළිය ප්‍රදේශයේ ආශ්‍රිතව විශාල රාවණ රජුරන්ට සම්බන්ධ ප්‍රදේශ ස්ථාන ජනප්‍රවාද රාශියක් තියෙනවා. එතකොට ක්‍රිස්තු පූර්ව 4වෙනි සියවස 3වෙනි සියවස කියන කොටත් ඇත්ත වශයෙන්ම අපේ රටට බුද්ධාගම පැමිණලත් නැති කාලේ. අපේ රටට බුද්ධාගම පැමිණලත් නැති කාලේ. දැන් මහා බෝධියත් එක්ක තමයි ඉන්දියාවේ 18 කුලයක් ලංකාවට ආවා කියලා මහවංශය සඳහන් වෙනවා. එතකොට මේ 18 කුලේ පැමිණෙන්නත් ඉස්සෙල්ලා තමයි අපේ රටේ මේ යකඩ තාක්ෂණය තිබිලා තියෙන්නේ. එතකොට ඒකෙන් පේනවා අපේ රටේම මේ තාක්ෂණයක් දියුණු තාක්ෂණයක් ඒ වගේම දියුණු කාර්මික ශිල්පීන් දියුණු ශිෂ්ටාචාරයක් තිබුණා කියලා. ඒක තාම මතු කරගන්නයි අපිට බැරි වෙලා තිබෙන්නේ. මම හිතන්නේ. එතකොට මේ පිළිබඳව අපේ දැන් අපේ නව උගත් ඒ වගේ නව පරීක්ෂකයෝ මේ නූතන අනාගත පරම්පරාවට පරම්පරාව මෙන්න මේ වගේ මේ අලුත් අපේ යටගිය ප්‍රාග් ඓතිහාසික තොරතුරු ඒ කියන්නේ සම්මත ඉතිහාසයෙන් එහා පැත්තට නැත්තම් ලිඛිත ඉතිහාසයෙන් එහා පැත්තට තියෙන තොරතුරු පරීක්ෂා කරන්න ගවේෂණය කරන්න උනන්දු කරන එක තමයි මම හිතන හැටියට දැන් මේ අපිට කරන් තියෙන ලොකුම දේ. මොකද අපේ දේශීය අභිමානයේ දේශීය මේ අපේ දේශීයත්වය මේවා ගැන අපිට නව විදියට හිතන්න රටාවක් අපිට ඇති කරගන්න පුළුවන් වෙන්නේ නව චින්තනයක්. ජාතික චින්තනය කියන්නේ ඒක. නැත්තම් මේ රටේ තියෙන මනස්ගත නෙමෙයි. ජාතික චින්තනයක් කියන්නේ අපේ තිබුත් දේ මොනවද. දැන් අපේ අපි දන්නවා අපි පුංචි කාලේ වී වර්ග 200 ගානක් විතර ලංකාවේ පාවිච්චි කළා. අපි අපි පුංචි කාලේ දන්න විශාල අපි මේ කාපු බත් අපි දන්නවා මේ අහවල් අහවල් වී අද මේ මුරුංග කායන් අරවා මේවා ඔය විදිහට නොඑක ආකාරي වී වර්ග පාවිච්චි කළා. නමුත් අපි පිටරට තාක්ෂණයත් එක්ක එකතු වෙනකොට ඒවා වාණිජකරණය ලක් වෙනකොට අපේ දේශීය කුෂ්කර්මයේ තිබිච්ච ඒ වටිනා වැදගත් වී වර්ග අරවා මේවා දැන් අභාවයට ගිහිල්ලා තියෙන අපේ මිනිස්සු. මොකද පුදු වාණිජත්වයට බර වෙච්ච නිසා. නමුත් අපිට පුළුවන්කම තිබුණා නම් අපේ මේ දේශීය වී වර්ග අරවා මේවා අඩුගානේ අනාගත පරම්පරාවට දැක ගන්න හරි නැවත පුනරුත්ථාපනය කරන්න ඒවා නැවත වගා කරලා පෙන්වන්නවත් ඇත්ත වශයෙන්ම මේන්න මේ සංස්කෘතිය මේ ආකල්පය අපේ රටේ ගොඩනගන්න පුළුවන් වෙන්නේ ඕනේ. ඒකට ඉතාම හොඳ අවස්ථාවක් තමයි අපේ මේ කතිකාචාර්යතුම මේ එංගලන්තයෙන් ඇවිල්ලා මේ අපිට මතු කරලා දීපු හරියට මම නම් දකින්නේ මේක බෙල් මහත්තයා සීගිරිය හොයලා දීලා සීගිරිය මතු කරලා දීලා කිව්වලු මේ යුරෝපයේ මිනිස්සු කොලාතුවත් අඳින්න දන්නේ නැති කාලේ සිංහලෝ යකඩෙන් වැඩ යකඩවලින් වැඩ ගන්න අර ඉගෙනගෙන තියනවා යකඩවලින් වැඩ ආරම්භ තියනවා කියලා. ඒක ඔප්පු කරපු ප්‍රධාන පෙළේ සාධකයේ තමයි අපේ මේ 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 ප්‍රදේශයේ මේ යකඩ තාක්ෂණය වානේ තාක්ෂණය පිළිබඳ මේ කර්මාන්තයක් තිබුණයි කියලා අපිට හොඳට ඔප්පු කරන්න පුළුවන්කම ලැබිච්ච එක. ඉතින් ඒක නිසා මේක හරි වටිනා දෙයක් වශයෙන් අපි කලකන්න ඕනේ. අනෙක් පැත්තෙන් දැන් මෙතන මම දකින දේ තමයි මේ ප්‍රදේශයේ ඓතිහාසික ප්‍රදේශයක් මේ ප්‍රදේශයේ විශේෂයෙන් අලුත් නුවර දේවාලය ඒ වගේම හොරගුණේ දේවාලය ඒ වගේම බොල්තුඹේ සමන් දේවාලය ආශ්‍රිත මේ ප්‍රදේශය දේවාල වශයෙන් ගොඩනගෙන්නත් එක හේතුවක් වුණේ මේ ප්‍රදේශය තමයි ජනාවාස වෙලා තියෙන්නේ. ඒකට මේ ජනාවාස වෙච්ච මේ ප්‍රදේශවල ආගමික කටයුතු ආදිය මිනිසුන්ට පූජ්‍යස්ථාන ඕනි වුණා. එතකොට ඒ ප්‍රදේශාධිපති රජවරු දේවාල ඒ වගේම විහාර මේවා ඔක්කොම ගොඩනගුවා මේ හරියේ
මොකද මේ හරිය මේ අදට පෙනුන නැතුවට සාල ජනගහනය සාල ජනගහනය යංගිති ප්‍රමාණික ජීවත් වෙච්ච ප්‍රදේශයක් ඒ වගේ මේ සමනලවට යට වෙනකොට මේ කිංචුකුණේ ගම කියන්නේ අක්කර 21කට වැඩි විශාල වෙල්ලෑයක් ලංකාවේ හොඳම හාල් ඉපදපු ප්‍රදේශය එතකොට ඒවා සමනලව ව්‍යාපාරයේ නිසා අද අයිබුණා ඒ වගේම මේ ප්‍රදේශයේ තවත් දෙයක් තියෙනවා මේ වලවේ ගඟ ආශ්‍රිතව රත්තරන් වලවේ ගඟ ආශ්‍රිතව රත්තරන් තියෙන බවට මේ ප්‍රදේශයේ මේ අපේ මිනිස්සු පරිත්‍යාග අපි දන්න කාලෙත් මේ වැවට හදලා වලවේ ගඟ යට වෙන්න ඉස්සෙල්ලා අවුරුදු කාලෙ කෙට්ටු වෙනකොට නෑඹිලි අර එහෙම අරගෙන ගිහිල්ලා අපේ මේ ගමේ පරණ කිරියම්මල ගෑනුදවිය මේ ගිහිල්ලා රත්තරන් ගරාගෙන ඇවිල්ලා බලංගොඩට විකුණලා හිටන් වෙලා අවුරුදු කන නෑඹිලෙන් තමයි ගැරුවේ රත්තරන් පඳුරු පඳුරු කුංචි කුංචි ඒවා එකව කරගෙන ඔය මංචාදී හතර පහ එකව කරගෙන ගිහිල්ලා බලංගොඩ දීලා ඔය දීටි රත්තරන් වැඩ කරන අයට මේ අවුරුදු කන සල්ලි හොයාගෙන මේ හරි තව රත්තරන් තාක්ෂණය රත්තරන් පිළිබඳව රත්තරන් නිපදවලා හොයාගෙන නිපදවලා ඒ බහන් නිෂ්පාදනය කිරීමේ තාක්ෂණිකුත් මේ ආශ්‍රිතව තියෙන්න ඇති. හැබැයි ඒකත් කවුරු හරි මෙහෙම පිටින් ඇවිල්ලා හොයනකන් අපි බලා ඉන්නවද? අපි හොයනවද කියන එක තමයි දැන් අපි කල්පනා කරන්නේ. දැන් මේ මෙයාත් ඇවිල්ලා ඉංගලන්නේ ඇවිල්ලා හොයලා දුන්නට පස්සේ ඉතින් මේකේ තියෙන මුදුමේ තමයි මහත්තු ඒකවත් පිළිගන්න ලෑත් ඉතියත් ඉන්නේ. දැන් මේකත් පිටින් ඇවිල්ලා කරපු එකක් වෙන්නේ නැති පිටින් ඇවිල්ලා කියා දුන්නට පස්සේ කලා වෙන්නේ නැති කියලා කියන කණ්ඩායමක් ඉන්න පුළුවන්. හැබැයි මේක අපිට පැහැදිලිව වෙනවා මේ ප්‍රදේශයේ මේ අපේම මිනිස්සු මේ ස්වාභාවික හුලඟ උපයෝගී කරගෙන දැන් අපි අද අපි කරන්නේ මේ ස්වාභාවික හුලඟ උපයෝගී කරගෙන මේ විදුලි බලයෙන් උපදවන්න උත්සාහ ගන්න එක විතරනේ ඒකත් මේ ලංකාවේ නැහනේ ඔය මහිතේ හුලම් මෝල් එක තුනක් නිකන් පරිශන වට්ටමින් අය කරගෙන තියෙනවා නමුත් මේ මේ එච්චරනේ ඒකත් ඒක පිටරටින් මේ එක දිහන් තුන්නේ හැබැයි මේ ස්වාභාවික හුලඟ උපයෝගී කරගෙන මේ මෙකනේ අනිත් එක සාමාන්‍යයෙන් සෙල්සියස් කරන්නයි 1500ක් වත් තෝනි මේ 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 උෂ්ණත්වයේ නිපදවන්න යන්නේ ප්‍රමිතියක් බිම්මක් තියෙනවා ඒ තාක්ෂණය ඊගාවට ඒ සඳහා අවශ්‍ය දර දැන් අපි අරගෙන තියෙන්නේ මොනවාද මේ මරං අද්බේරියද ඒක ඒවනේ අරන් තියෙන්නේ එතකොට ඒ වගේ මේ දී ඒ කියන්නේ දර එතකොට හොඳ තද අඟුරු තියෙන දර අරගෙන ඒ අඟුරු වලින් තමයි මේක මේවා කරලා තියෙන්නේ මේවා මිනිස්සු ඇත්ත වශයෙන්ම මේවට කවුරුවක් කියලා දිලා නෑ මේ මිනිස්සු ක්‍රමානුකූලව මේ යපත් දැකලා උණු කරන්න පුළුවන් කියලා කල්පනා කළා ව්‍යවහාරික ඥාණයෙන් ලබාගත් දැනුම තමයි ඥානේ ඔව් ඒක නිසා ඒ හදලා තියෙන උඳුන් වල ස්වරූපය අනුව අපිට පැහැදිලි වෙනවා ඒගොල්ලන්ගේ කල්පනාවෙන් හදුවා කියලා නැත්තම් අර ගල් අරවම ඒ විදිහටම ප්‍රවා ප්‍රාථමික විදිහට තියෙන්නේ කියන්නේ නැහැ නේ කවුරු හරි ඇවිල්ලා කියලා දීලා ගියා නම් ඔය ප්‍රාථමික මට්ටමේ පුදුරක් තියෙන විදිහක් නැහැ නේ ඔබේ ප්‍රාථමික විදියේ උඳුන් හැබැයි ඒවයි උනාට නියම තාක්ෂණ අනුකූල තාක්ෂණයට අනුව මිම්මට අනුව තියෙන එතකොට ඒවට උපයෝගී කරගත්ත දැන් අයිකාට ඒකේ ලස්සන වැඩේ තමයි ඒවා කොච්චර කාලයක් තියනවද කියනවනම් දැන් සෑහෙන කාලයක් මේවා පස්සේ කාලේ පාවිච්චි කරන්නේ නැති අපේ ඉතිහාසය තුළ නම් අපිට වාර්තාගත අපේ විපදෙව්වේ පිළිබඳව වාර්තාගත තොරතුරු අපේ විපදෙව්වවට දෙන ආයුධ නිෂ්පාදනය කළා කියලා දෙනවා ඒවා වාර්තාගත තොරතුරු ලිඛිතව හොයාගන්න නැහැ මේ වගේ පරිශන මට්ටමින් තමයි හොයාගන්න තියෙන්නේ එතකොට ඒක මේ ප්‍රදේශයේ මම ඉල්ලා හිටිනවා ඇත්ත වශයෙන්ම අපේ බලධාරීන්ගෙන් මේ උඳුන් ටික මේ උඳුන් තියෙන ප්‍රදේශය හොඳට පරික්ෂා කරලා ඒ පිළිබඳව තව හොයාගන්න දේවල් තියෙන මූලාශ්‍ර මොනවාද කියලා බලලා ඒවා මතු කරලා හිටන් වෙලා සංරක්ෂණය කරලා තියෙනවා. අපි චෛත්‍ය දාගැප් ඊගාට වටදාගේවල් සඳකඩ පහන් සංරක්ෂණය කරනවා. ඒවා හොඳයි ඒවා ආගම පැත්තේ. නමුත් මෙන්න මේක දැන් අපේ මේ දේශීය තාක්ෂණ අපේ මේ නිර්මාණ කරුවන්ගේ මේ හැකියාවන් ඔප්නං වෙන තැන් තමයි මේවා. දැන් එතකොට මෙන්න මේවත් අර පුරාවිද්‍යාත්මක ස්ථාන විදියට සලකලා මේවා සංරක්ෂණය කරනවා. පියවරක් ඉක්මනින්ම ගන්න ඕනේ. එතකොට අඩුම ගානේ අපේ අනාගත પરම්පරාවට මෙහෙම දෙයක් තිබුණා කියලා හිතන්නේ. දැන් ඔය අපේ රටේ ඇත්ත වශයෙන්ම අපි දේශීය නව නිෂ්පාදනයන් පිළිබඳව අපිට ආකල්ප නැත්තේ අපේ දේවල් තිබුණා කියලා අපි දන්නේ නැහැ. අපේ දේවල් තිබුණායි කියලා අපි දන්නවනම් ඇයි අපිට බැරි කියලාවත් හිතන්නේ. නැත්තම් අපේ පැරණි තාක්ෂණය මතු කරගන්න ඕනි කියලාවත් කල්පනා කරනවා. ඉතින් එහෙම නැතුව අපි හුදේකම පිටරටට
පිටරට දේවල් පිටරට දේවල් අගය කරන්න පිටරට තාක්ෂණයක් ඒවා තමයි උතුම් කියලා හිතන්න අපිට මොකක් බෑ කියලා හිතන මනෝභාවයන් අපිට ඇති වෙලා තින්නේ අපේ දේවල් අපි දැකලා නැති නිසා මේවා සංරක්ෂණය කරන්න මහන්සි ගන්නවා නම් ඒ සඳහා පියවර ගන්නවා නම් අබලධාරීන්ගේ මම ඒක ඉතාම වටිනවා කියලා මේ අවස්ථාවේදී අපි කල්පනා කරන ඒ ගාවට අපි නැවතවරක් අපේ උතුකමක් තියෙනවා මේ පිළිබඳව මේ පරිශ්‍රණය කළා ලෝකයට දැන් මේක හඳුනලා තියපුගෙන විශේෂයෙන්ම සිරියාවේ ඩැමස්කස් නුවරට මේ නිපදවපු ස්තරම වාණි දැන් ලෝකේ ස්තරම වාණි නිෂ්පාදනය කරලා තියෙන ප්‍රදේශය මේ ස්තරම වාණි අරන් ගිහිල්ලා මහලක්ෂන්දර්ගේ යුද්ධ හමුදාවට යකඩ මේ වාණි සපයලා කඩු නිෂ්පාදනය හොඳම කඩු නිෂ්පාදනය කරන්නත් පුළුවන් වුණා කියන තොරතුරු ඇත්ත වශයෙන්ම දැන් ලැබෙමින් පවතිනවානේ. එතකොට ඒ වගේ දියුණු තාක්ෂණ දැන් වාණි නිෂ්පාදනය යුරෝපේ නම් කාර්මික විප්ලවයේ බොහෝ ඉස්සරහට ගියාම සිද්ධ වෙච්ච එක. යුරෝපේ කාර්මික විප්ලවයේ වාණි නිෂ්පාදනය කියන එක කාර්මික විප්ලවයේ සිද්ධ වෙලා අවුරුදු ගාණක් සිය ගාණක් ගියාට පස්සේ ඉස්සරහට ආපු එකක්. නමුත් දැන් අපේ රටේ ඇත්ත වශයෙන්ම අපේ රටේ ආර්ථික ඉතිහාසය බලනකොට ඔය යුරෝප ආර්ථික ඉතිහාසයේ කාර්මික විප්ලවයේ සිද්ධ වුණේ ආවග 1800 ගණන් වල කියලා එහෙම කියනවා නම් අපේ රටේ කාර්මික විප්ලවයක් සිද්ධ වෙලා තියෙන්නේ ක්‍රිස්තු පූර්ව 4 වෙනි 3 වෙනි සියවසේ. අයි වාහනේ හොයාගන්න එක කොච්චර දෙයක්ද? වාහනේ දැන් යුරෝපයේ කාර්මික නිෂ්පාදනය ගැන කියනකොට මේ නගුල හොයාගත්ත එක තමයි ලොකුවට කියන්නේ. නගුල හොයාගත්ත එක. නමුත් අපේ රටේ මේ වාහනේ තාක්ෂණය ක්‍රිස්තු පූර්ව 3 වෙනි සියවසට 4 වෙනි සියවසට අයිති වෙනවා නම් අපේ රටේ කාර්මික විප්ලවයක් සිද්ධ වෙලා තියෙන බොහොම ඉස්සර. ඉතින් අපිට තියෙන හේතුව තමයි අයි මේවා අභාවයට ගියේ මේවා මෙච්චර යටපත් උනේ කොහොමද මේ පිළිබඳව අපිට මේ හොයාගන්න තියෙන මූලාශ්‍ර යටපත් වෙලා තියෙන්නේ ඇයි කියලා ඒවත් අපි ඇත්තටම හොයලා බලන්න ඕනි. ඒ සඳහා මේ කරන පරිශ්‍රය අනාගත પરම්පරාවට ධෛර්යයක් හා මඟ පෙන්වීමක් වේවායි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ අවස්ථාවේ නැවත වරක් අපි අපේ එංගලන්තයේ විශ්වවිද්‍යාලයේ කථිකාචාර්යතුමියට අපේ ආදරණීය ස්තුතියත් අපි පිරිනමනවා සිංහලයන් වශයෙන් ශ්‍රී ලාංකිකයන් වශයෙන්. ගොස්සදී.